Even when you feel low, you can still go. Even when you feel slow, you can still go. Even when there's no hope, you can still go. I never answer to no, man, I still go. Go, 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 go. සුබ දවසක් කියලා පිළිගන්නවා අදත් මගේ යාළුවෝ හැමෝම ඔයාලා මේක තුලා ඉන්නේ හිරුවා ඔෆිෂියල් YouTube channel එකෙන් ගෙන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් අපේ channel එකට අලුත් කෙනෙක් නම් දැන්ම subscribe කරලා එකතු වෙන්න. ඉතින් අද වීඩියෝ එකෙන් මම අරන් ආවේ ඔයාට මුලින් බලන්න පුළුවන් වුණා වගේ ලස්සන TikTok වීඩියෝ එකක් කොහොමද ලේසියෙන්ම හදාන්නේ කියලා දෙන්න. ඉතින් අපි වැඩි කතා නොකර බලමු කොහොමද මේ විදිහේ වීඩියෝ එකක් ලේසියෙන්ම හදාන්නේ කියලා. ඉතින් ඔයාට මේ වීඩියෝ එක හදාගන්න නම් ඔයාගේ ෆෝන් එකේ තියෙන්න ඕනේ Capcut සහ TikTok කියන ඇප්ලිකේෂන්. ඉතින් මේ ඇප්ලිකේෂන් ඔයාගේ ෆෝන් එකේ නැත්නම් ඔයාට පුළුවන් Play Store එකෙන් මේ ඇප්ලිකේෂන් දෙක ඉන්ස්ටෝල් කරගන්න. ඉතින් මේ විදිහට ඉන්ස්ටෝල් කරගත්තට පස්සේ ඔයා කරන්න ඕනේ මම මේ වීඩියෝ එකේ පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ මම පින් කරලා තියෙනවා කමෙන්ට් එකක්. ඉතින් අන්න ඒ කමෙන්ට් එකේ තියෙන ලින්ක් එක ඔයා ටච් කරගන්න ඕනේ. ඉතින් ඒ ලින්ක් එක ටච් කරාට පස්සේ ඔයා එන්නේ මෙන්න මේ වගේ තැනකට. ඉතින් මෙන්න මෙතන පල්ලෙහාවට බලන්න පුළුවන් වෙනවා use template in Capcut කියලා. ඉතින් ඔයා කරන්න ඕනේ මෙන්න මෙතන ටච් කරගන්න එක. ඉතින් ඒ දේ ටච් කරාට පස්සේ ඔයා එන්නේ මෙන්න මේ විදිහේ තැනකට. ඉතින් මෙන්න මෙතන බලන්න පුළුවන් use template කියලා. ඉතින් මෙන්න මේ use template කියන තැන ටච් කරගන්න. ඉතින් එතන ටච් කරාට පස්සේ ඔයා එන්නේ ඔයාගේ ෆෝන් එකේ ගැලරියට. ඉතින් ඔයා මෙතනින් කරන්න ඕනේ ඔයාට අවශ්‍ය ෆොටෝස් 4ක් මෙතෙන්ට ඇඩ් කරගන්න එක. ඉතින් මෙන්න මේ ෆොටෝ කියන තැන ටච් කරලා ඔයාගේ ෆෝන් එකේ තියෙන ඔයාට අවශ්‍ය ෆොටෝස් 4ක් මෙතෙන්ට ඇඩ් කරගන්න. ඉතින් මම මෙන්න මේ විදිහට ෆොටෝස් 4ක් ඇඩ් කරගත්තා. ඒ විදිහට ඇඩ් කරගෙන ඉවර වුණාට පස්සේ මෙතන තියෙනවා ඊතලයන් next කියලා මෙන්න මෙතන ටච් කරගන්න ඕනේ. ඉතින් ඒ විදිහට ටච් කරාට පස්සේ ඔයාලට පුළුවන් මෙතන මේ විදිහට වීඩියෝ එක ප්ලේ කරලා බලන්න. ඉතින් ඒ විදිහට වීඩියෝ එක ප්ලේ කරලා ඉවර වෙලා ඔයාට මෙන්න මෙතන ඔයාලට බලන්න පුළුවන් වෙනවා වටේට රවුමක් කරගෙනවා. අන්න එතන ඔයාලට පුළුවන් ඔයාට අවශ්‍ය නමක් ටයිප් කරගන්න. ඉතින් ඒක කරන්න මෙන්න මෙතන තියෙනවා T edit text කියලා. අන්න එතන ටච් කරගන්න ඕනේ. ඉතින් එතන ටච් කරාට පස්සේ මෙන්න මේ විදිහට amazing කියලා තියෙනවා. මෙන්න මෙතන ටච් කරාට පස්සේ නම් edit කියලා. අන්න edit කියන තැන ටච් කරලා මේ විදිහට ඔයාට අවශ්‍ය නමක් මෙතන ටයිප් කරගන්න පුළුවන්. ඉතින් ඒ විදිහට ටයිප් කරලා මෙන්න මේ විදිහට done දෙන්න. ඉතින් ඊට පස්සේ ඔයා කරන්න ඕනේ මෙන්න මේ උඩ export කියලා තියෙනවා. මෙන්න මේ export කියන තැන ටච් කරගන්න ඕනේ. ඉතින් ඒ විදිහට ටච් කරාට පස්සේ මෙතන තියෙනවා export without watermark කියලා. මෙන්න මෙතන ටච් කරගන්න. ඉතින් ඒ විදිහට ටච් කරාට පස්සේ මෙන්න මේ විදිහට ඔයාගේ ෆෝන් එකට මෙන්න මේ වීඩියෝ එක export in වෙනවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට ඔයාගේ TikTok page එකක් තියෙනවා නම් TikTok page එකට ඔටෝම මේ වීඩියෝ එක share වෙනවා. ඉතින් ඒ විදිහට share වුණාට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ වීඩියෝ එකේ තියෙන music track එක අයින් කරලා ඔයාලට කැමති music track එකක් මෙතනට add කරගන්න. ඉතින් මෙන්න මේ add sound කියන තැන touch කරාට පස්සේ නම් මේ විදිහට volume කියලා තැන මෙන්න මේ volume කියන තැන touch කරාට පස්සේ මෙන්න මේ විදිහට original sound කියලා තියෙනවා. මෙන්න මේ original sound කියන එක මේ විදිහට බින්දුවට දාලා done දෙන්න. ඉතින් ඒක done දීලා ඉවර වෙලා ඔයාලට කැමති music track එකක් මෙතනට add කරගන්න පුළුවන්. ඉතින් මම මෙන්න මේ විදිහට මෙතනින් අයින් වෙනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි මෙන්න මේ වගේ ලස්සන TikTok වීඩියෝ හදාගන්නේ. ඉතින් මේ වගේ තවත් අලුත් වීඩියෝ බලන්න අපේ channel එක subscribe කරන්න, තවත් යාළුවෙක් වන්න share කරන්න. අපි තවත් අලුත් වීඩියෝ එකකින් හමු. වීඩියෝ බලපුවාලා හැමෝටම ගොඩාක් ස්තුතියි.